හෙලෝ සුබ සන්ධ්‍යාවක්. කොහොමද ඉතින් ඔයාලට? ඉතින් හුඟ දවසක වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඒ මගේ වීඩියෝ කරන්නේ මගේ ලොකු අම්මා පුතා. ඉතින් එයා අද ගමේ ගියපු හින්දා ඉතින් වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඉතින් අද තමයි එයා ආවේ. ඒ හින්දා අද විශේෂ කෑමක් හැදුවා හවසට. වෙනද රයිස් බිරියානිනේ හදන්නේ. අද හැදුවා හවසට ඔයාලට කන්න ඉදියාප්ප. අපි මේ ඉදියාප්ප මේ තියෙන සුදු ඉදියාප්ප තියෙනවා, කැකුළු ඉදියාප්ප තියෙනවා. මේ ඉදියාප්ප එකක් එන්නේ රුපියල් 8යි. රුපියල් 8කට වගේ තමයි මේ ඉදියාප්පයක් හදන්නේ. ඉතින් මේ කස්ටමර් කෙනෙක්ට දෙන්න ඕනේ ඕඩරයක්. ඊට පස්සේ මේකට තියෙනවා මේ ඉදියාප්ප මෙතන 80ක් තියෙනවා. මේ ඉදියාප්ප 80ට ප්‍රමාණවත් චිකන් හොදු තියෙනවා. තව කොච්චි දාලා පොල් සම්බල් තියෙනවා. තව තියෙනවා පරිප්පු කිරි හොද්දක්. ඉතින් කවුද කැමති මේ වගේ කෑමක් කන්න? ඉතින් මේ වගේ කෑමක් කන්න ඕන නම් ඔයාලා DG food එකට අමතන්න, ඩෙලිවරි ෆ්‍රී මාතරට.